වැරදි හෙයා කට් එකකට පුළුවන් ඔයාගේ වයස වැඩි කරලා පෙන්වන්නත් නිවැරදි හෙයා කට් එකකට පුළුවන් ඔයාගේ වයස අඩු කරලා පෙන්වන්නත්. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ මූණේ හැඩය හරියටම හොයාගන්නේ කොහොමද සහ ඔයාගේ මූණේ තියෙන ෆීචර්ස් තවත් ලස්සනට පේන විදිහට ගැළපෙන හෙයා කට් එකක් කොහොමද තෝරගන්නේ කියලා. පළවෙනි පියවර තමයි ඔයාගේ ෆේස් ෂේප් එක හොයාගන්න එක. මේකට ඔයාලට පුළුවන් කණ්ණාඩියක් ඉස්සරහට ගිහලා හොඳට කොණ්ඩේ පස්සට කරලා එහෙම බලන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙෂරින් ටේප් එකක් පාවිච්චි කරලා මැන ගන්නත් පුළුවන්. මම කියන මේ ලයින්ස් හතර ගැන අවධානය දෙන්න. හරහා අතට ලයින්ස් 3යි. ඒ වගේම කෙලින් අතට එක ලයින් එකයි. ඔයාගේ ෆේස් ෂේප් එක හොයාගන්නේ මෙන්න මේ ප්‍රොපෝෂන්ස් වලින්. හරිම සිම්පල් විදිහට තේරුම් කරනවා නම් පළවෙනි ලයින් එක තමයි ඔයාගේ නළලේ පළල. ඒ වගේම දෙවෙනි ලයින් එක තමයි ඔයාගේ චීක් බෝන්ස් වල පළල. සහ තුන්වෙනි ලයින් එක තමයි ඔයාගේ ජෝ ලයින් එකේ පළල. ඒ වගේම හතරවෙනි ලයින් එක තමයි කෙලින් අතට තියෙන ලයින් එක. ඔයාගේ මුහුණේ දිග හරියටම টොප් එකේ ඉඳන් ඔයාගේ නිකට ළඟට එනකන්. මුහුණේ හැඩයන් ගත්තොත් එහෙම ප්‍රධාන වශයෙන් ෆේස් ෂේප්ස් 6ක් තියෙනවා. ඉතින් අපි එකටම ඔයාගේ ෆේස් ෂේප් එක මොකක්ද කියලා අඳුරගෙන ඊට පස්සේ අපි ඒකට ගැලපෙන හෙයා කට්ස් ගැන කතා කරමු. පළවෙනි ෆේස් ෂේප් එක තමයි රවුන්ඩ් ෆේස් ෂේප් එක. ඉතින් මේක හරිම ලේසි රවුමක් විදිහට තමයි තියෙන්නේ. ඇත්තටම මේක මගේත් ෆේස් ෂේප් එක. ඉතින් අපි බලමු ලයින්ස් කොහොමද පිටලා තියෙන්නේ කියලා. ඔයාගේ මූණේ මේ කෙලින් අතර තියෙන ලයින් එක ඔයාගේ මූණේ හරහා අතර තියෙන ලයින්ස් වලට සමාන වෙන්න ඕන. විශේෂයෙන්ම ඔයාගේ චීක් බෝන් ලයින් එකට මොකද ඔයාගේ මූණේ මේ චීක් බෝන්ස් තමයි ගොඩක්ම පළල්. මගේ මෙෂර්මන්ට්ස් ගත්තොත් එහෙම ඔයාලට පේන්න ඇති මගේ මූණේ මේ චීක් බෝන්ස් ටිකක් ලොකුවට තමයි තියෙන්නේ. ඉතින් මගේ කෙලින් අතර තියෙන ලයින් එක හරියටම උඩින් ඉඳන් මෙතනට තියෙන ලයින් එක සෙන්ටිමීටර් 8මාරකුත් මගේ මේ චීක් බෝන් ලයින් එක හරියටම සෙන්ටිමීටර් 8මාරකුත් තියෙනවා. දෙවෙනි ෆේස් ෂේප් එක තමයි ඕවල් ෆේස් ෂේප් එක. ඉතින් ඔයාගේ මූණේ රවුන්ඩ් ගතියට වඩා ටිකක් දිග ගතියක් තමයි තියෙන්නේ. රවුන්ඩ් ෆේස් ෂේප් එකේ ලොන්ගර් වර්ෂන් එක, දිග වර්ෂන් එක තමයි ඕවල් ෆේස් ෂේප් එක කියන්නේ. ඉතින් ඔයාගේ මූණේ නිකට හරියෙන් ටිකක් රවුන්ඩ් ගතියට තමයි තියෙන්නේ. ඔයාගේ මූණේ නළල ටිකක් පල්ලට තමයි තියෙන්නේ. ඒ වගේම ඔයාගේ මූණේ මේ හරහා අතර තියෙන ලයින්ස් වලට වඩා මේ කෙලින් අතර තියෙන ලයින් එක දිගයි. ඒ වගේම තමයි ඔයාගේ මේ ෆෝහෙඩ් ලයින් එක සහ ඔයාගේ චීක් බෝන් ලයින් එකට වඩා ඔයාගේ මේ ජෝ ලයින් එක පළල් ගතියෙන් අඩුයි. ගොඩ දෙනෙක් කියනවා මේ ඕවල් ෆේස් ෂේප් එක තමයි තියෙන පර්ෆෙක්ට්ම එහෙම නැත්නම් ෆෙමිනින් ටයිප් එකට අයිති ෆේස් ෂේප් එක කියලා. මොකද ඕනම හෙයා ස්ටයිල් එකක් ඔයාලට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. හරිම ලේසි ඔයාලට ස්ටයිල් කරන්න. ඔයාලට හොඳින් බැලන්ස් වෙච්ච සොෆ්ට් ෆෙමිනින් ෆීචර්ස් තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා ඕනම අයි ග්ලාස් එකක්, ඕනම සන් ග්ලාස් එකක්, ඕනම හැඩයක සන් ග්ලාසස්, අයි ග්ලාසස් ඔයාලට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. ඊළඟ ෆේස් ෂේප් එක තමයි හાર્ඩ් ෆේස් ෂේප් එක. ඉතින් ඔයාලට ටිකක් පළල් නළලක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාගේ මේ හරහා අතර තියෙන ලයින්ස් ගත්තොත් එහෙම ඔයාගේ මේ ජෝ ලයින් එකට වඩා ඔයාගේ නළල ඔයාගේ මේ ෆෝහෙඩ් ලයින් එක ගොඩක් පළල්. සහ ඔයාට හොඳ පොයින්ටඩ් චින් එකක් තියෙනවා. ඔයාගේ ජෝ ලයින් එක ලස්සනට තියෙනවා. ඉතින් ඔයාගේ මූණේ මේ හරියෙන් පොඩ්ඩක් පළලට ඇවිල්ලා මෙන්න මේ හරිය වෙද්දි පටු ගතියකට තමයි ඔයාගේ මූණ තියෙන්නේ. හතරවෙනි ෆේස් ෂේප් එක තමයි ස්ක්වයර් ෆේස් ෂේප් එක. ඉතින් ඔයාගේ මේ ෆෝහෙඩ් ලයින් එක ගත්තොත් එහෙම ඔයාගේ ජෝ ලයින් එකට සමානයි. අන්න ඒක නිසා ඔයාට කොටු හැඩයක් තමයි එන්නේ. ඔයාගේ මූණේ මේ දිග අතර තියෙන ලයින් එක සහ ඔයාගේ මූණේ හරහා අතර තියෙන ලයින්ස් වල ලොකු වෙනසක් නැහැ. විශේෂයෙන්ම ඔයාගේ චීක් බෝන් ලයින් එක. ඔයාගේ මූණේ තියෙන ප්‍රධානම ෆීචර් එකක් තමයි ඔයාට හොඳ ස්ට්‍රෝං ජෝ ලයින් එකක් තියෙනවා. අපි රවුන්ඩ් ෆේස් එක ගත්තොත් එහෙම ටෙක්නිකලි ඒකත් ස්ක්වයර් ෆේස් ෂේප් එක කියලා කියන්න පුළුවන්. නමුත් රවුන්ඩ් ෆේස් එකේ තියෙන වෙනස තමයි ඔයාගේ මේ නිකට හරියෙන් රවුන්ඩ් ගතියක් තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා ස්ක්වයර් ෆේස් ෂේප් එකට ගැලපෙන ගොඩක් හෙයා ස්ටයිල්ස් රවුන්ඩ් ෆේස් ෂේප් එකටත් ගැලපෙනවා. රවුන්ඩ් ෆේස් ෂේප් එකට ගැලපෙන හෙයා ස්ටයිල්ස් ගොඩක්ම ස්ක්වයර් ෆේස් ෂේප් එකටත් ගැලපෙනවා. පස්වෙනි ෆේස් ෂේප් එක තමයි ඩයමන්ඩ් ෆේස් ෂේප් එක. ඉතින් ඔයාට පොඩක් ඕවල් ෆේස් ෂේප් එකට සමාන ෂේප් එකක් තමයි තියෙන්නේ. ඔයාගේ මූණේ පළල්ම ඔයාගේ මෙන්න මේ චීක් බෝන් ලයින් එක, ඔයාගේ ෆෝහෙඩ් ලයින් එකට සහ ඔයාගේ ජෝ ලයින් එකට වඩා ඔයාගේ මේ ලයින් එක පළල්. ඔයාට හොඳ පොයින්ටඩ් චින් එකක් තියෙන්නේ. ඇන්ගියුලර් ජෝ ලයින් එකක් තියෙන්නේ. ඉතින් ඔයාගේ මූණේ හැමදේම ඇන්ගල් විදිහට තමයි තියෙන්නේ. අන්තිම ෆේස් ෂේප් එක තමයි ලොන්ග් ෆේස්. ඉතින් ලොන්ග් ෆේස් කියන්නේ ඕවල් ෆේස් ෂේප් එකේ ලොන්ගර් වර්ෂන් එක, දිග වර්ෂන් එක. ඕවල් ෆේස් ෂේප් එකේ රවුන්ඩ් සහ කොටු ගතියක් තියෙනවා. නමුත් ඔයාගේ තියෙන ලොන්ග් ෆේස් එකක් නම් ඕවල් ෂේප් එකට වඩා ඔයාගේ මූණ ටිකක් පටුයි. නැරෝ ගතියට තමයි තියෙන්නේ. සහ ඔයාගේ චින් එක හොඳ ෂාප් ගතියට තමයි තියෙන්නේ. අපි එකටම කතා කරමු ලොන්ග් ෆේස් එක ගැන. ඉතින් මම ඔයාලට කිව්වා ඕවල් ෆේස් ෂේප් එකේ ලොන්ගර් වර්ෂන් එක තමයි ලොන්ග් ෆේස් කියලා කියන්නේ. ඔයාගේ මූණ දැනටමත් ගොඩක් දිගට තියෙන. ඉතින් ඒක නිසා ඔයාගේ කොණ්ඩේ ගොඩක් දිග වෙන්න බෑ. ඔයාගේ කොණ්ඩේ තවත් ස්ට්‍රේට් ගතියට දිගට තියෙද්දි ඒකෙන් තවත් ඔයාගේ මූණ දිග කරලා පෙන්වන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයා කරන්න ඕනේ ඔයාගේ මූණේ තියෙන දිග ගතිය අඩු කරලා පළල් ගතිය තමයි වැඩි කරන්න ඕනේ. ඉතින් ඔයාගේ කොණ්ඩේ දිගටම තියෙන්න කැමති කෙනෙක් නම් ඔයා කොණ්ඩේ කොටට කපන්න අකමැති කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ කොණ්ඩේට හොඳ වොලියුම් එකක් දෙන්න. ඔයාට පුළුවන් මේ හරියෙන් හොඳ කර්ල්ස් එහෙම නැත්නම් වේව්ස් වගේ තියෙන හෙයා
size වලට යන්න අන්න ඒකෙන් ඔයාගේ මූණේ තියෙන දිග ගතිය ටිකක් අඩු කරලා පෙන්වන්න පුළුවන්. chin එකට පල්ලෙහෙන් තියෙන hair styles එහෙම නැත්නම් shoulder length එකට වගේ තියෙන hair styles ඔයාලට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. long face එකක් තියෙන ඔයාගේ මූණේ දිග ගතිය අඩු කරලා පෙන්වන්න පුළුවන් හොඳම ක්‍රමයක් තමයි bangs වලට යන එක. ඉතින් ඔයාලට side bangs වගේ තෝරගන්නත් පුළුවන්. මේ ඔයාගේ නළල වැහෙන නිසා ඒකෙන් ඔයාගේ මූණේ තියෙන දිග ගතිය අඩු කරලා පෙන්වන්න පුළුවන්. දෙවෙනි face shape එක තමයි heart face shape එක. ඉතින් heart face shape එකක් තියෙන ඔයාගේ මූණ ගොඩක් දිගත් නැහැ, ගොඩක් පළලත් නැහැ. හැබැයි ඔයාගේ නළල ටිකක් පළල් නිසා නිතරම ඔයාගේ කොණ්ඩේ ඔයාගේ නළලට වැටෙන්න පුළුවන් නම් අන්න ඒකෙන් ඔයාට හොඳ balance look එකකට යන්න පුළුවන්. ඕනම විදිහක bangs ඔයාට ගැලපෙනවා සහ ඔයාට ඕනම විදිහේ කොට කොණ්ඩයක් ගොඩක්ම හොඳින් ගැලපෙනවා. ඔයාගේ මූණේ තියෙන ලස්සනම ෆීචර් එකක් විදිහට අපිට ගන්න පුළුවන් ඔයාගේ මේ pointed chin එක. ඉතින් ඒක නිසා ඔයාගේ කොණ්ඩේ කොට වෙන තරමට ඒකෙන් ලස්සන look එකකට ඔයාට යන්න පුළුවන්. ඔයා කොණ්ඩේ දිගට තියාගන්න කැමති කෙනෙක් නම් කොණ්ඩේ කොටට කපන්න අකමැති කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ පොඩි layers වලට යන්න. මේ face framing layers ඔයාට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. හැබැයි කොණ්ඩේ flat විදිහට දිගටම තියාගන්න එපා. ඒක hard face shape එකක් තියෙන කෙනෙක්ට ගැලපෙන්නේ නැහැ. හතරවෙනි face shape එක තමයි square face shape එක. ඉතින් මේක measurements අතින් ගත්තොත් එහෙම round face එකට සමානයි. ඉතින් ඔයාගේ මූණේ පළල් ගතියට වඩා ඔයාගේ මූණේ දිග ගතියක් තියෙනවා කියලා තමයි ඔයා පෙන්වන්න ඕනේ. ඒක නිසා ගොඩක් කොට කොණ්ඩ ඔයාට ගැලපෙන්නේ නැහැ. ඉතින් ඔයාගේ කොණ්ඩේ ගොඩක් දිග වෙන තරමට ඒක ඔයාගේ මූණට ගොඩක් ලොකු ලස්සනක් ගෙනල්ලා දෙනවා. අඩුම තරමේ ඔයාගේ කොණ්ඩේ මේ shoulder length එකේ තරමටවත් තියෙන්න ඕනේ. ඔයාගේ නළල් පළල් නිසා ඔයාට bangs වලට යන්න පුළුවන්. soft bangs ඔයාට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. ඉතින් මේ square face shape එකක් තියෙන කෙනෙක්ට දිග කොණ්ඩයක් එක්ක bangs එනවා කියන්නේ ඒකෙන් හොඳ feminine look එකකට යාට යන්න පුළුවන්. හතරෙන් face shape එක තමයි round face shape එක. ඉතින් ඔයාට දැනටමත් ඔයාගේ මුණ round ගතියට තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාට oval face shape එකක් තියෙනවා කියලා තමයි ඔයා පෙන්වන්න ඕනේ. ඉතින් ඔයාට මේ bob cuts එහෙම නැත්නම් one length තියෙන hair cuts ඔයාට ගැලපෙන්නේ නැහැ. ඒකෙන් තවත් ඔයාගේ මුණ round කරලා පෙන්වන්න පුළුවන්. මම නොදැනුවත් කාලයක් bob cut එකක් අපලා තිබුණා. මං හිතුවා ඒක මගේ මුණට ලස්සන පෙනුමක් ගෙනත් දෙයි කියලා. හැබැයි ඒකෙන් තවත් මගේ මුණ round කරලා තමයි පෙන්නුවේ. ඉතින් ඒක නිසා round face එකක් තියෙන කෙනෙක්ට bob cuts වලට නම් යන්න එපා. ඒක යාට ගැලපෙන්නේ නැහැ. ඔයා bob cut වලට යන්න කැමති කෙනෙක් නම් මතක ඇතුව මේ face framing layers වලට යන්න. අන්න ඒකෙන් ඔයාගේ මූණේ පළල් ගතිය අඩු කරලා මූණේ දිග ගතියක් තියෙනවා කියලා පෙන්වන්න පුළුවන්. round face එකක් තියෙන කෙනෙක්ගේ මූණ දැනටමත් round. ඉතින් ඒක නිසා විශේෂයෙන්ම මගේ මේ jaw line සහ cheek bones නැහැ. ඉතින් ඔයාට පුළුවන් මේ face framing layers වලට යන්න. round face එකක් තියෙන කෙනෙක්ට ඒක ගොඩක්ම හොඳින් ගැලපෙනවා. පස්වෙනි face shape එක තමයි diamond face shape එක. ඉතින් මේක හරියම angular face shape එකක්. ඔයාගේ මුණ මේ හරියනොත් angle වෙලා තියෙන්නේ, මේ හරියනොත් angle වෙලා තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් simple bob cuts එහෙම නැත්නම් round hair cuts වලට යන්න. ඒවා ඔයාට ගොඩක්ම හොඳින් ගැලපෙනවා. ඉතින් ඔයා කොණ්ඩේ කොටට කපන්න අකමැති කෙනෙක් නම් bob cut එකකට වගේ යන්න අකමැති කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ කොණ්ඩේ දිගට තියාගන්න. හැබැයි මේ හරින් face framing layers වලට යන්න එපා. මොකද ඔයාගේ මූණ දැනටමත් frame වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාට පුළුවන් ඔයාගේ කොණ්ඩේ දිගට තියාගන්න. හැබැයි කොණ්ඩේ අන්තිමට end එකෙන් ඔයාට පුළුවන් layers විදිහට තියාගන්න. අන්න ඒකෙන් ඔයාට හොඳ soft look එකකට යන්න පුළුවන්. ඊළඟ face shape එක තමයි oval face shape එක. ඉතින් මම ඔයාලට කලිනුත් කිව්වා oval face shape එකක් තියෙන කෙනෙක්ට ඕනම hair style එකක් ඕනම hair cut එකක් ගොඩක්ම හොඳින් ගැලපෙනවා. long hair වෙන්න පුළුවන්, short hair එහෙම නැත්නම් curly hair ද wavy hair සහ straight hair. මේ ඕනම hair style එකක් oval face shape එකක් තියෙන කෙනෙක්ට ඕනම විදිහකට ගැලපෙනවා. ඔයාගේ face shape එක මොකක්ද කියලා පල්ලෙහාන් කමෙන්ට් කරන්න සහ channel එක හරහා ඔයගොල්ලන්ට ඉස්සරහට මොන වගේ වීඩියෝස්ද බලන්න කැමති කියලා පල්ලෙහාන් කමෙන්ට් කරන්න. මම ඔයගොල්ලන්ගේ හැම කමෙන්ට් එකකටම අනිවාර්යයෙන්ම reply කරනවා. ඉතින් මේ වගේම කතා බහකින් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.